ආයුබෝවන් කොහොමද කට්ටියට? ඉතින් ඔන්න ට්‍රැවල් ඉතිවා අද ඉන්නේ කවුරුත් දන්න කියන තැනක වැල්ලවත්තර ඇවිල්ලා ඉන්නේ. ඉතින් බලන්න ලස්සනට ඉර බැහැගෙන යනවා. ඉතින් පේනවා බීච් එකට තමයි ඉතින් ඉර බැහැගෙන යන එක ලස්සනටම පේන්නේ. ඉතින් මේ කෝච්චි රේල් පාර සහ එහා පැත්තෙන් තියෙනවා ෆෝර්ට් සිටි එක මේ සී සයිඩ් එක පාරේ ඉන්නේ. ඉතින් අද ට්‍රැවල් ඉතිවා ඔයගලන්ට අරන් ආවේ අලුත් වීඩියෝ එකක් ලස්සන වීඩියෝ එකක්. ඉතින් අටින් ඔතන ඉන්නවා කියලා හිතනවා. ඉතින් ඔයාලට මතක ඇති ට්‍රැවල් ඉතිවා මෙච්චර කාලයක් ෆෝන් එක තව යූස් කරලා තමයි වීඩියෝස් කරේ. මගේ ෆෝන් එක මේක යූස් කරලා තමයි මෙච්චර දවසක් වීඩියෝස් කරේ. ඔයගලන්ට මතක ඇති මගේ අපි සිනමන් එකේ ගිය වීඩියෝ එකේදී මම එක පෙන්නනවා. ඉතින් අද මට හිතුණා ඕගොල්ලෝ වෙනුවෙන් ඉස්සරහට කරන්න ඉන්න වීඩියෝස් ගොඩක් ක්වොලිටි එකට දෙන්න ඕනේ හින්දා අලුතෙන් කැමරාවක් ගන්න. ඇක්ෂන් කැමරාවක් ගන්න. ඉතින් අද ඒකට තමයි සූදානම් වෙන්නේ. ඉතින් දැන් මම ඉන්නේ වැල්ලවත්තේ. දැන් අපි මෙතනින් පස්සේ යනවා ලිබර්ටි එකට. ලිබර්ටි ප්ලාස් එකේ ගිහිල්ලා අපි එතනින් කැමරාවක් ගන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. ඉතින් අපි යමු දැන් ලිබර්ටි එකට ගිහිල්ලා බලමු ට්‍රැවල් ඉතිවා ගන්න අලුත්ම කැම් එක මොකක්ද කියලා. එහෙනම් යමු.